සෙඩාන් කා ලෝකයේ රජෙක් ඉන්නවා නම් ඒ නම අනිවාර්යෙන්ම Honda Civic. දශක ගණනාවක් තිස්සේ ලෝකයම වසඟ කරපු Civic නාමය අද වෙනකොට ලංකාවේ අපේ තරුණ පරපුරේ වැඩිම ආකර්ෂණයක් දිනාගත්ත කාර් එකක් වෙලා තියෙනවා. අද අපි බලමු මේ Civic එකේ තියෙන ඒ සැබෑ ගැම්ම සහ තාක්ෂණික විස්තර මොනවද කියලා. පළමු බැල්මෙම පේන දේ තමයි මේකේ තියෙන ඇග්‍රෙසිව් ලුක් එක. ලෝ ස්ලං ඩිසයින් එක නිසා මේක පාරේ යනකොට මාරම ස්ටැබිලිටි එකක් තියෙනවා. දැන් අපි කතා කරමු මේකේ හදවත ගැන. මේකේ තියෙන්නේ 1.5 litre VTEC turbocharged engine එකක්. Power. මේ එන්ජිමෙන් අශ්ව බල 174ත් 188ත් HP අතර ප්‍රමාණයක් නිපදවනවා. ටෝක් 1700 RPM වැනි අඩු වේගයක ඉඳන්ම 220 නිව්ටන් මීටර්ස්ක උපරිම ව්‍යවර්තයක් ටෝක් එක ලැබෙන නිසා පිකප් එක ගැන ආයෙ දෙපාරක් හිතන්න දෙයක් නැහැ. ට්‍රාන්ස්මිෂන් මේ එන්ජිම සම්බන්ධ වෙන්නේ CVT gearbox එකක් එක්ක. හැබැයි ඔයාට පැඩල් ශිෆ්ටර්ස් පාවිච්චි කරලා මැනුවල් වගේ ගියර් මාරු කිරීමේ හැකියාවක් තියෙනවා. ටෙක් සම්පූර්ණයෙන්ම ඩිජිටල් වෙච්ච ඉන්ස්ට්‍රුමන්ට් ක්ලස්ටර් එකක් සහ Apple CarPlay, Android Auto පහසුකම් සහිත ටච් ඉන්ෆොටේන්මන්ට් සිස්ටම් එකක් මේකේ තියෙනවා. සේෆ්ටි Honda Sensing තාක්ෂණය හරහා Adaptive Cruise Control, Lane Keep Assist වැනි අති නවීන ආරක්ෂක ක්‍රමවේද මේ රථයේ අඩංගුයි. ඉතින් Honda Civic එක කියන්නේ නිකම්ම කාර් එකක් නෙවෙයි. ඒක ඔයාගේ පර්සනැලිටි එක පෙන්වන කැඩපතක්. හොඳ සැප පහසුව, සුපිරි වේගය සහ නොමැකෙන ජපන් විශ්වාසය. මේ ඔක්කොම එකම තැනක තියෙනවා නම් ඒ Civic එකේ විතරයි. ඔයාලත් මේ රථයට ආදරය කරන කෙනෙක් නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා channel එක subscribe කරන්න අමතක කරන්න එපා. තවත් මෙවැනිම වීඩියෝ එකකින් හමු වෙමු.